හැලෝ හැලෝ, මේ මොකක්ද? බලමුද මේ මොකක්ද කියලා. දැක්කම මොකක් කියලාද හිතෙන්නේ? අපි ඕපන් කරලම බලමු මේ මොකක්ද කියලා. ඉතින් මේක මම ඕඩර් කරේ එල්සාස් ක්ලොසට් කියන පේජ් එකෙන්. මං ඒ පේජ් එක හරිම අහම්බෙන් තමයි FB එකේ දැක්කේ. දැකලා ඒගොල්ලන්ගේ පොප් අප් වෙනවා හැම නිතරම මෙන්න මේ බුක් එක. මට හරිම ආස හිතුණා. මොකද මම ටිකක් ඉන්ට්‍රස්ට් මේ සයිඩ් එක ගැන බබා හින්දාම. ඉතින් මට ඕඩර් කරලා බලන්න හිතුණා මේක කොහොමද කියලා. අපි බලමු ඕපන් කරලා මේක මොකක්ද, මේකේ මොනාද කරන්න තියෙන්නේ කියලා. අනිවාර්යයෙන්ම අපේ බබා කොහොමද මේකට රියැක්ට් කරන්නේ, එයා කැමති වෙනවද කියලත් මං ඔයගලන්ට ඉස්සරහ වීඩියෝ එකකදී ගෙන්නම්. ඉස්සෙල්ලා අපි බලමු මේ මොකක්ද කියලා. මට හිතුනේ ඔයගලත් එක්කම මේක ඕපන් කරන්න ඕන කියලා. අපි බලමු. Oh wow. I think this is the book. Yeah, this is the book. මේ තියෙන්නේ බුක් එක. මේ තියෙන්නේ මේ My Alphabet Busy Book. මේකේ නේම් එක ඒගොල්ලන් එහෙම තමයි දාලා තියෙන්නේ. මේ තියෙන්නේ ඇල්ෆබට් එක. මේක ඇත්තටම ඉගෙන, ඒ කියන්නේ, 2 years වගේ චූටි බබෙක්ට අපි ඇල්ෆබට් එක ඒගොල්ලන්ට ටච් කරද්දී මේක හොඳයි කියලා මට ඇත්තටම හිතෙනවා. හොඳම ක්වොලිටි එකෙන් තියෙනවා. ඒ කියන්නේ යූස් කරද්දී වුණත් ගොඩක් අර චූටි බබෙක්නේ ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැනේ. ඉතින් ඒත් මේ එයාලා යූස් කරලා තියෙන මේ පේපර් එක කිසිම විදියකට ඊසිලි ඩැමේජ් වෙන්නේ නැති පේපර් එකක් තමයි යූස් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ බුක් එක. ඒකේ තව මොනාද තියෙනවා අපි බලමු මේ මොනාද කියලා. මේ තියෙන්නේ ස්ටිකර්ස්. මේ ස්ටිකර්ස් තියෙන්නේ එක එක ඇනිමල්ස්ලා. යස්, ඇල්ෆබට් එක, වෙහිකල්ස්, ෆෘට්ස් ඒ ඔක්කොම මේකේ තියෙනවා. එතකොට මේ මොකක්ද? Wait, we'll check. Yes. මේ තියෙන්නේ ඔයගලන්ට පේනවා කියලා මම හිතනවා. මේ තියෙන්නේ apple, alligator, bus, bee. ඒ කියන්නේ මේ තියෙන්නේ මේක ස්ටිකර් එකක්. මේක පේස්ට් කරලා අපිට ඒ කියන්නේ අදාළ වර්ඩ් එක ඉස්සරහින් බබාට මේ ස්ටිකර්ස් පේස්ට් කරන්න තමයි තියෙන්නේ. ඒ වගේම පෙන් එකකුත් තියෙනවා. ඒ බුක් එකේ තියෙනවා ලෙටර් ට්‍රේස් කරන්න. මං හිතන්නේ මේ පෙන් එක තියෙන්නේ ඒ ලෙටර්ස් බබාලට ඒ ලෙටර් එක උඩින් ලියන්න තමයි. ඇත්තටම මේක ලොකු ගාණක් වුණේ නැහැ. හරිම වර්ත්. මම හිතනවා අපේ මගේ වයසේ බබෙක් ඉන්න ඕනම අම්මි කෙනෙක්ට ඇත්තටම එයාට මේක ගොඩාක් යූස්ෆුල් වෙයි කියලා. ඉතින් මම මේ වීඩියෝ එක කරේ තව කෙනෙක්ට, තව ආම්මි කෙනෙක්ට දැනගන්න. ඔයගලන් මේ බුක් එකට ඉන්ට්‍රස්ට් නම් ඔයගලන්ට පුළුවන් එල්සාස් ක්ලෝසට් පේජ් එකෙන් මේ බුක් එක පර්චේස් කරන්න. මම හයිලි රෙකමන්ඩ් කරනවා. මං ඉස්සරහට අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් ගේන්නම් අපේ වියොන් බබා කොහොමද මේකට රියැක්ට් කරේ කියලා. එහෙනම් මම ගිහින් එන්නම්..